හෙලෝ දිනෙත්, අර ක්ලයන්ට් ජයවර්ධනගේ ෆයිල් එක පොඩ්ඩක් අරන් එන්නකෝ මාව හම්බෙන්න. දිනෙත් හැමදාම ඔහොම ඉන්නද බලන් ඉන්නේ? මොකද්ද සර්? වාඩි වෙන්නකෝ. ඔයාගේ වැඩ ටික හොඳට කරන් යනවා දිනෙත්. ඔයාගේ පර්ෆෝමන්ස් හොඳයි. දැන් මම මේ බැලුවේ ක්ලයන්ට් රිපෝට් එකේ ඒ ටික වැඩ. ඔයා හයර් ස්ටඩීස් කරන්න ප්ලෑන් එකක් නැද්ද ඔයාට? මාත් කැමතියි සර්, ඒත් O level A level විතරක් පාස් වෙලා හයර් ස්ටඩීස් කරන්න තැනක් තියෙනවද? ඔයා අහලා තියෙනවද එක්සිකියුටිව් ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා BMS campus එකේ? නෑ නේ සර්. අපේ ගොඩක් ළමයි කරනවා BMS campus එකේ ඔය ප්‍රෝග්‍රෑම් එක. ඉතින් මේ මම කියන්නේ ඔයා පොඩ්ඩක් බලන්න පටන් ගන්න, මොකද ඔයාට වැඩ කරන ගමන් සෙනසුරාදා හරි ඉරිදා හරි ඔයාට පහසු විදියට ඔය එක්සිකියුටිව් ප්‍රෝග්‍රෑම් පටන් ගත්තා නම් ඔයාට ඩිග්‍රී එක වෙනකන් කරන් යන්න පුළුවන්. ඔයාට පහසු ගෙවීම් ක්‍රම තියෙනවා ඒගොල්ලන්ගේ. ඔයාට ඒතර මේ ලොකු මේ ප්‍රශ්නයක් වෙන්නේ නෑ. මොකද දැන් ගෙදර ප්‍රශ්න ඉවරයිනේ මේ දවස්වල. ඔව් සර්. දැන් ඔයාට තියෙන්නේ මට පේන්නේ ඒක මොනවා. මොකද ඔයාගේ පර්ෆෝමන්ස් හොඳත් එක්ක යද්දි ස්ටඩීස් උත් හරියට කරගත්තොත් ඩිග්‍රී එක ඔනර්ස් ඩිග්‍රී එක වෙනකන් යන්න පුළුවන්. ඒත් සර් දැන් මං ඒ ලෙවල් කරලත් ගොඩක් කල්නේ, ආයි මං කොහොමද ස්ටඩීස් පටන් ගන්නෙ? නෑ ඒක ප්‍රශ්නයක් නැහැ. මොකද මේ අපේ ළමයි කියනවා මේ අමතක වෙච්ච දේවල් පවා මුලින් ඉඳන් කියලා දෙනවා ඒගොල්ලෝ. ඒගොල්ලන්ගේ ලෙක්චර්ස්ලා හරි ෆ්‍රෙන්ඩ්ලි. දැන් උදාහරණයක් ගත්තොත් ඔයා අසයින්මන්ට් එකක් කරන්න ගත්තා කියන්නකෝ. අසයින්මන්ට් එක මුලින් ඉඳන් කොහොමද කරන්න ඕනේද, ලියන්න ඕන විදිය හැම ගයිඩ් එකක්ම දෙනවා. විභාග වුණත් ඒගොල්ලන්ගේ තියෙනවා මේ ගයිඩන්ස් ස්ටුඩන්ට් සපෝට් තියෙනවා. මට මේ අහන්න ලැබුණා ඒගොල්ලන්ගේ. ඉතින් මං හිතන්නේ ඔයාට ඕකත් එක්ක පටන් ගත්තොත් UK degree එක යනකම් බොහොම පරිස්සමට අරන් ගිය හැකි. සහ මේ ඔය, ඕකේ ඒගොල්ලෝ දෙන්නේ UK certificate එකක්. ඔව්. මං හිතනවා ඔයාට ඒක හොඳයි කරගත්තා. මොකද ඔයාගේ පර්ෆෝමන්ස් එක එකට එකතු කරගත්තම ඔයාට හොඳ ගමනක් යන්න පුළුවන්. මේ කම්පැනි අපේම කම්පැනි පුළුවන් යන්න. ඔබත් ඔබේ ඉදිරි වෘත්තීමය ජීවිතය සාර්ථක කර ගැනීමට අපේක්ෂාවෙන් සිටින කෙනෙක්ද? එසේනම් මේ අවස්ථාව ඔබටයි. වසර 25කට අධික කාලයක් උසස් අධ්‍යාපන ක්ෂේත්‍රය තුළ නිරත වෙමින් උපාධිධාරීන් බිහි කළ BMS campus මගින් දැන් ඔබේ වෘත්තීමය අපේක්ෂාවන් සපුරා ගැනීමට අවස්ථාව ලබා දී තිබෙනවා. ඔබේ උපාධිය දක්වා යන ගමන් මගේ පළමු පියවර වශයෙන් ECM Executive Certificate in Management පාඨමාලාව හැදෑරීම තුළින් ඔබේ අධ්‍යාපනික මෙන්ම වෘත්තීමය කුසලතාවයන් වර්ධනය කර ගැනීමට ඔබට හැකියාව ලැබෙනවා. දැන් ඔබට ECM පාඨමාලාව මගින් කළමනාකරණ විෂය ධාරාව තුළ ECM Management, Digital Business, Marketing, Business Analytics, Tourism and Hospitality සහ සප්ලයි චේන් යන විවිධ අංශවලින් ඔබ කැමතිම අංශය තෝරා ගැනීමටද අවස්ථාව ලබා දී තිබෙනවා. එසේම කාර්යබහුල ජීවිතයක් ගත කරන ඔබට සියලුම දේශන කටයුතු සති අන්තය තුළදී පැවැත්වෙනවා. එසේනම් ඔබගේ අනාගත වෘත්තීමය ජීවිතය සාර්ථක කර ගැනීම සඳහා අදම අප හා එක්වන්න. වැඩිදුර තොරතුරු සඳහා තිරයේ දිස්වන දුරකථන අංකය ඔස්සේ අප හා සම්බන්ධ වන්න.